හොඳයි අදත් අයිබෝන් කියලා පිළිගන්නවා YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඉතින් අපේ second review එක තමයි අද අපි කරන්න යන්නේ. ඉතින් අපි review එකට යන්න කලින් අදත් මතක් කරනවා නේද වගේම තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම YouTube channel එක subscribe කරන්න මෙන්න මේ පල්ලෙහා තියෙන රතු බඩ බටන් එක click කරන්න. එහෙම තියෙන bell icon එක click කරන අමතක කරන්න නැත්නම් එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් යන්න අපේ social media එකට අපි ඉන්නේ Facebook එකට ගිහලා අපේ page එක YouTube page එක like කරන්න යාළුවන්ටත් අපේ post වැදගත් වෙයි කියලා හිතනවා නම් ඒක share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්නේ Facebook එකෙන් නම් ඔන්න අපි උඩින් දාලා දෙන අපේ මේ full video එකේ link එක. ඉතින් අනිවාර්යයෙන් මේ link එක click කරලා අපේ YouTube එකට ගිහලා මේ full video එක බලන්නත් කියලා අපි ඔයගලන්ට ආරාධනා කරනවා. ඉතින් අපි අද යන්නේ අපේ second review එක කරන්න. අද අපි review කරන්න යන්නේ මෙන්න මේක. ඉතින් sigmapro මොකක්ද මේ? ඉතින් මේ හැම දෙයක්ම අද වීඩියෝ එකට ගිහලාම කතා කරමු. Unity modes. හොඳයි ඉතින් sigmapro කියන safety footwear එක තමයි අද අපි review කරන්න යන්නේ. ඉතින් අපි මුලින්ම බලමු මෙන්න මේ box එක. අපි unboxing video එකක් තමයි අපි කරන්න යන්නේ. ඉතින් මේ box එක අපි අතර ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම කහ පාට yellow color එක සහ black color එක මේගොල්ලෝ පාවිච්චි කරලා දෙනවා මේ box එකේ වටේට. ඒගොල්ලන්ගේ logo එක sigma කියන logo එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් sigmapro safety footwear කියලා තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා. ඉතින් sigma logo එක අපිට උඩින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ color එක අපි කලින් කිව්වා angle grinders කියන review එකේදී ඒගොල්ලෝ පාවිච්චි කරලා තිබ්බෙත් මේ වගේ කහ පාට වර්ණය සහ ගොඩක් කහ පාට තමයි පාවිච්චි කරලා තිබුණේ. ඉතින් මේ පාට පාවිච්චි කරනකොට අපි ඔයගොල්ලන්ට කිව්වා හිත පොඩ්ඩක් මේ ඇහැ රවට්ටන පාටක් තමයි පොඩ්ඩක් ආසාවක් ඇති කරන පාටක් තමයි මේ ප්‍රොඩක්ට් එකට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ ඉතින් sigmapro එකෙත් මේ ප්‍රොඩක්ට් එකටත් මේ වගේම දෙයක් තමයි ඒගොල්ලෝ කරලා තියෙන්නේ. ඉතින් black සහ yellow colors දෙක පාවිච්චි කරලා තිනවා අපේ පොඩ්ඩක් හිත ඇදිලා යන විදිහට. ඉතින් මෙන්න තමයි මේකේ top එක box එකේ top එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි පොඩ්ඩක් මේ පැත්තට මේ side එක box එකේ side එක ගත්තොත් එහෙනම් මේගොල්ලන්ගේ තියෙන තත්ත්ව සහතික ටික අපිට බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ කියනවා අන්න පේනවා නම් ISO 9001 ඊට පස්සේ තියෙනවා ISO 10001 සහ OHSAS 10001 කියන තත්ත්ව සහතික ටික මේගොල්ලෝ මේ ෆුට් වෙයාර් එකට නැත්නම් මේ සේෆ්ටි ෂූ එකේ නැත්නම් මේ ප්‍රොඩක්ට් එකට මේගොල්ලෝ අරගෙන තිනවා. ඉතින් අපි දැන් යන්නේ මේක අන්බොක්ස් කරන්න. අපි අන්බොක්ස් එකේදී බලමු කොහොමද මොකද්ද මේ තියෙන්නේ. හැම දෙයක්ම දැන් කතා කරන්න යන්න. හොඳයි අපි මෙන්න මේ විදිහට මේක අන්බොක්ස් කරගන්න තමයි යන්නේ. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට අපි මේක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයගලන්ට මේකේ ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. මෙන්න වගේ user information notice එකක් ඔයගලන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක පොඩ්ඩක් පැත්තකින් තියමු. දැන් අපි බලන්න යන්නේ අපේ safety shoes මොන වගේද කියලා. ඉතින් අපි එම්ගිට මේක ගන්නම් එළියට. අපි අරගෙන එළියට ගත්තට පස්සේ අපි වැඩි විස්තර කතා කරමු. අපි box එක මෙහෙම පැත්තකින් තියන්න. ඊපස්සේ මේ box එකේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මෙන්න මෙතන මේකේ model number එක. model number එක හැටියට සඳහන් කරලා තියෙනවා ඔයගොල්ලන් පේනවා නම් H11801 කියන බොට් නම්බර් එක මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ කලර් එක black කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම size එක 8 කියලා සඳහන් කරලා තියෙනවා. හොඳයි දැන් අපි බලන්න යන්නේ මේ safety boot එකේ review එක. ඉතින් අපි මුලින්ම එකක් ගන්නම් අපි අතට. අතට ගත්තට පස්සේ පොඩ්ඩක් අතට දැනෙන ලොකු බරක් අපිට තියෙනවා. හොඳ බරක් අපිට දැනෙනවා අතට. වගේම මේකේ ගත්තොත් එහෙම full black දෙයක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙතන පැත්තෙන් ඔයගලන්ට පේනවා sigmapro කියන logo එක මේගොල්ලන්ගේ. ඒ වගේම අපි මේකේ main specifications ගැන ටිකක් කතා කරමු. අපිට බලා ගන්න පුළුවන් අපිට හොඳ high toe cap එකක් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඉතින් මේකේ steel toe cap එකක් තියෙනවා. ඔයාලම දන්නවා ඇති කොච්චර high එකක් තියෙනවද කියලා. ඒ වගේම මේ පිටිපස්සේ අපිට heel cap එකක් බලා ගන්න පුළුවන්.
සම්පූර්ණයෙන්ම අපි ගත්තොත් එහෙම හොඳ heavy product එකක්. අපිට මේ දැන් අපි බලමු මේකේ මේ liners ගැන කතා කරොත් එහෙම liners සුදු පාට නූලකින් තමයි මේගොල්ලෝ දීලා තින්නේ. ඉතින් ඒකෙන් හොඳ look එකක් මේ safety boot එකට ලැබිලා තියෙනවා. ඒ වගේම මේකේ මෙන්න වගේ emboss කරලා තියෙනවා. හොඳට leather එක සහ මේකේ හොඳ ඇතුළ ස්පොන්ජ් වලින් හොඳට emboss කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා හොඳ comfortable product එකක් කියලා අපිට කියන්න පුළුවන්. සහ මෙන්න මෙතනත් මේගොල්ලන්ගේ Sigma Pro කියන logo එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මෙතනත් එහෙම බලා ගන්න පුළුවන්. ඉතින් safety boot වර්ග කිහිපයක්ම අපිට බලා ගන්න පුළුවන් Sigma Pro කියන brand එකෙන්. ඉතින් මේ safety boot එක low cut safety boot එකක් කියලා තමයි අපිට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේකේ අඩිය මොන වගේද. ඉතින් අපිට මේ මොනවද මේකේ තියෙන විශේෂතා කියලා දැන් බලමු. ඉතින් අඩිය ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට පේනවා මේක පාට දෙකකින් සමන්විත වෙලා තියෙනවා. ඉතින් අපිට උඩින් බලා ගන්න පුළුවන් මේකේ black color එක, ඊට පස්සේ යටින් බලා ගන්න පුළුවන් grey color එක. ඉතින් මේ black color එකයි grey color එකයි ඔයගොල්ලෝ දැක්කට මේක ඇත්තටම මම කියනවා මේක material දෙයක් පාවිච්චි කරලා තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ උඩ black color එකෙන් පේන්නේ වෙන material එකක්. මේක පොඩ්ඩක් ඉබෙනවා. පොඩ්ඩක් soft ගතියෙන් වැඩි. නමුත් පල්ලෙහාන් ඔයගොල්ලෝ දකින්න මේ grey color එකෙන් තියෙන material එක ටිකක් hardness ගතියෙන් වැඩි. ඉතින් ඇයි මෙහෙම පාවිච්චි කරලා තියෙන්නේ කියලා මම තව ඩීකින් කියන්න. ගත්තොත් එහෙම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ look එකක් තමයි මේකේ තියලා තින්නේ. සහ මේගොල්ලන්ට ආවේනික වෙච්ච මේ පොඩි හැඩයන් තමයි මේගොල්ලෝ මේ පාවිච්චි කරලා තින්නේ මේගොල්ලන්ගේ අඩියට. ඉතින් වගේ හොඳ කට්ට මේ පිටලා තිනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් නම් හොඳ කට්ට මේක කපලා තිනවා. ඉතින් ඇයි මෙහෙම කරලා තින්නේ කියලා අපි තව ටිකකින් ඔයගොල්ලන්ට කියන්න. අපි දැන් බලන්න යන්නේ මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. ඉතින් මේගොල්ලෝ මේක සඳහන් කරලා තියෙනවා ඉලෙක්ට්‍රිකල් ඉන්සුලේෂන් එකක් තියෙනවා කියලා මේ safety boot එකේ. ඒ වගේම මේගොල්ලෝ කියනවා මේකේ අඩියට උඩින් ස්ටිල් ප්ලේට් එකක් තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ කියනවා මේක chemical resistant safety boot එකක් කියලා. ඊට පස්සේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා oil resistant safety boot එකක් කියලා. ඊට පස්සේ මේගොල්ලෝ තවත් සඳහන් කරලා තියෙනවා slip resistant කියන quality එකක් මේකේ තියෙනවා. ඒ වගේම heat resistant කියන quality එකක් මේ safety boot එකේ මේගොල්ලෝ add කරලා තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ site එකට ගියාම මේක බලා ගන්න පුළුවන්. Sigma Pro කියලා Google එකේ search කරාට පස්සේ මේගොල්ලන්ගේ හැම විස්තරයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒකෙන් තමයි මේ product එකේ තියෙන specifications ඔයගොල්ලන්ට දැන් කිව්වේ. ඉතින් මේගොල්ලෝ මේ විශේෂයෙන් මේක සඳහන් කරලා තියෙනවා මේකේ තියෙන මේ heat resistant එකේදී කොච්චර celsius අංශක ප්‍රමාණයකට මේක වෘතු දෙනවද කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මෙන්න මෙතනදී celsius අංශක 300ක උෂ්ණත්වයකට මේ safety boot එක වෘතු දෙනවා කියලා. ඉතින් මේක ඒ වගේම සීතලට උණුසුමටත් මේක හොඳටම වෘතු දෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් අපි දැන් බලමු මේ දේවල් ඇත්තටම මේ boot එකේ තියෙනවද කියලා. හරි දැන් අපි බලන්නේ ඇයි මේ වගේ ස්පෙસિෆිකේෂන්ස් මේ boot එකට දීලා තින්නේ කියලා. ඉතින් අපි මුලින්ම බලමු මේ toe cap එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඒ steel toe cap එකක් තියෙනවා කියලා අපි කලින් සඳහන් කරා. ඇයි මේ steel toe cap එකක් මේ safety boot එකට දීලා තින්නේ? ඉතින් ලොකු බරක් වගේ ඇඟිලි වලට නැත්නම් මේ පාදේ ඇඟිලි වලට වැටිලා ඒ වෙන හානිය නැති කරන්න තමයි මේගොල්ලෝ මේ steel toe cap එකක් මේ safety boot එකට දීලා තින්නේ. ඒ වගේම අපි ඔයගොල්ලන්ට කිව්වා මේ ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ මේ shoe lace එක. ඉතින් මේගොල්ලෝ පොඩ්ඩක් ඝනකමින් වැඩි, පළලින් වැඩි shoe lace එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳට කකුලට සවි වෙන විදිහට අපිට මේ ගැට ගන්න තමයි මේ වගේ shoe lace එකක් මේගොල්ලෝ දීලා තින්නේ. සහ අපි දැන් අපි කතා කරමු මේකේ තියෙන මේ අඩිය ගැන. ඉතින් මේගොල්ලන්ට මාවෙනික වෙච්ච කට්ට කීපයක් මේ අඩිය දීලා තිනවා. ඒ වගේම මේගොල්ලන්ට බලා ගන්න පුළුවන් Sigma Pro කියන logo එකත් මෙන්න මෙතනම ආයි සඳහන් කරලා තියෙනවා. ඉතින් මම ඔයාලට කලින් කිව්වා. ඉතින් අපි දැන් බලමු ඇයි මෙහෙම මේගොල්ලෝ දාලා තින්නේ කියලා. මේක වෙනස්ම material දෙකකින් තමයි හදලා තියෙන්නේ. මම හිතන විදිහ සහ මේගොල්ලෝ කියලා තියෙන විදිහට මේකේ vibration එකකට වෘතු දෙන්න තමයි මේ වගේ material දෙකක් පාවිච්චි කරලා තියෙන්නේ. සහ oil resistant කියලා අපි කලින් කතා කරා. ඒ නිසා හොඳට slip නොවි හොඳට මේ මොන පේනවනම් හොඳට මතු තල එක surface එක හොඳට grip වෙන විදිහට තමයි මේ safety boot එක
මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් පෙනුමෙන් ගත්තොත් ටිකක් ලොකු පෙනුමක් අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද අපි අඳුරගන්නේ මේ සේෆ්ටි බූට් එකක් අපි කොහොමද මේ ඉවත් කරගන්නේ මොනවා වුණාමද අපි මේක අහක් කරන්නේ. ඉතින් අපි හැමෝම දන්නවා හැම ප්‍රොඩක්ට් එකකටම එක්ස්පයර් ඩේට් එකක් තියෙනවා. ඉතින් අපි කොහොමද අඳුරගන්නේ මේ සේෆ්ටි බූට් එකේ එක්ස්පයර් ඩේට් එක? ඉතින් මේක නම් අපිට සඳහන් කරලා නැහැ. මේකේ මම හිතන්නේ මැනුෆැක්චරින් ඩේට් එක තමයි අපිට සඳහන් කරලා තියෙන්නේ මාසය සහ දිනේ. ඔයාලන්ට පේනවා නම් මෙන්න මෙතන තියෙනවා පොඩි අපි එක ෆොටෝ එකක් අපි ඔයාලන්ට ඩිස්ප්ලේ කරන්න. මෙතන මෙන්න මේ අඩියේ කාලයක් යනකොට මේ එක්ස්පයර් වෙනවා කියලා අපි අඳුරගන්නේ මේකේ පළුදු ඇති වෙනකොට. සහ මේ ක්‍රැක් වෙනවා සහ මේකේ කැබලි ඉවත් වෙනවා නම් සහ මෙන්න මේ ලෙදර් එක අපිට ඉරෙන්න ගන්නවා ටික කාලයක් යනකොට. ඉතින් මේ ලෙදර් එක ඉරෙන්න ගන්නවා නම් ඔයාලන්ට මේ සේෆ්ටි බූට් එකෙන් තවදුරටත් වාගේ දෙපා ආරක්ෂා කරන්න නැත්නම් මේ ෆුඩ් සේෆ්ටි අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම වෙනත් සේෆ්ටි බූට් එකකට නැත්නම් මේකෙම තවත් අලුත් ප්‍රොඩක්ට් එකකට යන්න ඕගොල්ලෝ වග බලා ගන්න ඕනේ. හොඳයි අපි දැන් බලන්න යන්නේ මේ සේෆ්ටි බූට් එකේ ඇතුළ මොන වගේද කියලා. ඉතින් ස්පොන්ජ් වැඩිපුර පාවිච්චි කරලා තියෙනවා. ඉතින් හොඳ මේකේ টොප් ලයින් එකේ මෙන්න මේ টොප් ලයින් එකේ ස්පොන්ජ් වැඩිපුර පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ලෙදර් එක එම්බොස් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට කිසිම කරදරයක් නැතුව කකුල කැපෙන්නේ නැතුව මේක ඉක්මනට පැලඳ ගන්නත් ඉවත් කරන්නත් අපිට ඔන්න මේ chance එක මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම අපි ඇතුළේ අත දාලා ගත්තොත් එහෙම මේ ටෝ කැප් එකත් එක්ක සම්බන්ධ වෙන තැන වැඩිපුර මේගොල්ලෝ ස්පොන්ජ් යොදලා තියෙනවා. ඉතින් ඒකත් අපිට හොඳ වාසියක් කිසිම ප්‍රශ්නයක් නැතුව දිග කාලයක් ටික කාලයක් වැඩිපුර වෙලාවක් අපිට කකුල මේක පළඳ ගන්න පුළුවන් නිසා. ඒ වගේම කතා කරොත් එහෙම කම්ෆර්ටබල් විදියට තමයි මේක හදලා තියෙන්නේ. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ මෙතන පොඩ්ඩක් ඉස්සුවාම මෙතනත් මේගොල්ලෝ sigmapro කියන ලෝගෝ එක පාවිච්චි කරලා තිනවා. ඒ වගේම මේගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් ටික පාවිච්චි කරලා තිනවා. ISO 9001 2008 කියන සර්ටිෆිකේට් එකත් මේගොල්ලෝ මෙතන දීලා තියෙනවා. ඒ වගේම made in China කියලාත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මොඩල් නම්බර් එකත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් සමස්තයක් ඇඩ් ගත්තොත් එහෙම අපේ ලංකාවෙත් මේ වගේම සේෆ්ටි ප්‍රොඩක්ට් අපිට බලා ගන්න පුළුවන්. අපි ඉස්සරහා වීඩියෝස් වලින් අපි බලාපොරොත්තු ලංකාවේ නිෂ්පාදනය කරන සේෆ්ටි බූට්ස් මොනවද ඒ ප්‍රොඩක්ට් ගැනත් ඔයගලන්ත් එක්ක අපේ අදහස් ෂෙයා කරගන්න. ඉතින් මොකද දෙන්නේ අද වීඩියෝ එක කියන්නේ. ඉතින් අද අපි අරගෙන ආවේ සේෆ්ටි බූට් ගැන රිවිව් එකක්. ඉතින් අපි තවත් ඉස්සරහටත් මේ වගේ PPE වල අපි පොරොන්දුන ඔයගලන්ට PPE ගණන් කතා කරනකොට අපි රිවිව්ස් අරන් එනවා කියලා. ඉතින් අපි ලබන සතියේත් මේ වගේ රිවිව් එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයගලගේ අදහස පල්ලෙන් අනිවාර්යෙන් කමෙන්ට් කරගෙන යන්න. අපි තව මොනවද රිවිව් කරන්න ඕනේ. ඉතින් ගොඩක් අය සේෆ්ටි ෆස්ට් ගැන කතා කරන්න කියලා ගොඩක් අය ඉල්ලීම් කරලා තිබ්බා. ඉතින් බොහොම හොඳයි. පෞද්ගලික ගම් වෙන මගේ මිත්‍රයෝ පවා මේ ගැන කතා කරා. ඉතින් ලංකාවට අවශ්‍ය වෙන්නේ සේෆ්ටි ෆස්ට් ගැන හොඳ දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මටත් අවස්ථාවක් හම්බුණා සේෆ්ටි ෆස්ට් පිළිබඳ සෙමිනාර් එකකට සහභාගී වෙන්න. ඉතින් ඒකෙන් ගත්ත කරුණුත් අපි ඉස්සරහට අපේ වීඩියෝස් වලට ඇඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. මතක ඇතුව YouTube studio channel එක දැම්ම subscribe කරන්න. ඉතින් ඔයගොල්ලන් හිතනවා ඔයගොල්ලන්ට වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා. ඉතින් අමතක කරන්න එපා මේක share කරගෙන යන්න. ඉතින් Facebook page එක like කරන්න කියලා අපි ඉල්ලනවා. ඉතින් ලබන සතියේත් මේ වගේම වෙනස්ම විදිහේ වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අද ඔයගොල්ලන් සමු ගන්නවා. ඒත් ඔබට සුබ දවසක්. පත තියාගන්න අපි ශ්‍රී ලංකේ තරුණයේ ටෙක්නිකල් විප්ලවයේ වීඩියෝ මෝඩ්ස්. අයිබෝන් ගිහින් එන්න.